හායි යාළුවනේ, අද අපි රසම රස බිමල් කරි එකක් හදනවා බලමුද? මුලින්ම පෑන් එකට තෙල් ටිකක් දාලා, තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ තලාගත්ත සුදු ලූණු, බී ලූණු, රම්පෙ කරපිංචා කුරුඳු පොතු කෑල්ලකුත් දාගන්න. හොඳට ඒ ටික තෙම්පරාදු කරගන්න. ඊට පස්සේ අපි බිම්මල් ටික තීරු කඩලා බිම්මල් ටිකත් අපි තෙල් එකට දාගන්න ඕන. ඊට පස්සේ හොඳට කවලම් කරගන්න තෙල් එකත් එක්කම. ඊට පස්සේ අපි කහ කුඩු, ලුණු කුඩු, අමු තුන පහ කුඩු, විශේෂයෙන්ම මේකට ගම්මිරිස් ටිකක් හොඳට දාලා තක්කාලිත් ඊට පස්සේ දාලා හොඳට කවලම් කරගන්න. මේකට හොඳ උකු පොල් කිරි ටිකක් දාලා කැටි නොගැහෙන විදියට හැඳි ගාන්න තියෙන්නේ. අපි හැඳි ගාන ගමන් මේකට විශේෂ දෙයක් දාගන්නවා. ඒ තමයි උම්බලකඩ. උම්බලකඩ වලින් හොඳ රසක් ගන්න පුළුවන් බිම්මල් කරි එකට. ඊට පස්සේ හොඳට උතුරන්න දෙන්න තියෙන්නේ. හරි, හදලා ඉවරයි. රස පාටයි නේද?.